මම ඇත්තටම ජනිත් සර්ව හම්බෙන්නේ මගේ O level class එකෙන්. ඒත් O level වලටත් හම්බෙන්නේ 11 වසරේදී වගේ. ගොඩාක් නිදි මරාගෙන වැඩ කරන දෙයක් නෑ සර්ත් එක්ක. මොකද සර්ගේ වැඩ මාර පිළිවෙලයි. A level වලට ඒ විශ්වාසයෙන්ම සර් ළඟට ආවා. ව්‍යාකරණත් එහෙමයි. මුලටම පොත පටන් ගන්නකොට ව්‍යාකරණ වුණත් ඕනම එකක් ඔයාලා පටුනක් පටන් ගන්න. ගානට පෙරලලා ගන්න පුළුවන් විදිහට හදාගන්න. ඒ වගේම විභාගෙ ලඟ වෙනකොට ෂෝට් නෝට් එකක් සර්ම දෙනවා. ඒ ෂෝට් නෝට් එක බලලා පොත පාඩම් කර කර ඉන්න දෙයක් නෑ. ඒකේ තියෙන ගොඩාක් කෙටියෙන්. ඇත්තටම තාත්තා කෙනෙක් වගේ. ඔයාලට පොඩ්ඩක්වත් බය වෙන දෙයක් නෑ සර්ත් එක්ක වැඩ කරගෙන යනකොට හරියට වැඩ ටික කරගෙන යනවා නම් තාත්තා කෙනෙක් වගේ ළඟ ඉන්න ඔයාලත් එක්ක. ඕනම දෙයක්. ඒ ලෙවල් ලඟ වෙනකොට පාඩම් කරද්දි පාන්දර 2:30ට 3ට කෝල් අරගෙන සමහර වෙලාවට අහනවා තේරෙන්නේ නැති ඒවා. ඒ වෙලාවෙම ෆෝන් එක ආන්සර් කරලා අපිට කියලා දෙනවා ඒ ටික. ඒ හින්දා සර්ගෙන් නොතේරෙන දෙයක් තියෙනවා නම් පොඩ්ඩක්වත් බය වෙන්න එපා. දෙපාරක් නොහිත සර්ගෙන් අහන්න, සර් ඒ වෙලාවෙම ඔයාලට කියලා දෙනවා. මෙතන පන්තිය අර සිංහල විතරක් නෙමෙයි ඔයාලට කියලා දෙන්නේ. ජීවිතේ ඉස්සරහට යන විදියත් සර් ලස්සනට කියලා දෙනවා. කොහොම හරි මේ අවුරුදු දෙක හොඳට වැඩ කරලා කැම්පස් යන්න ලැබෙන්න කියලා හැමෝටම විශ් කරනවා.